Hi, මම සම්පත් රත්නායක එකතු වෙනවා සුපුරුදු පරිදි බාහොබ් සමග අද අපි කතා කරමු ස්පිරිට්ස් ප්‍රොඩක්ෂන් එකේ තුන්වෙනි අදියර වන ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක ගැන. ඉතින් මේ තුලින් මම විස්තර කරන්න කැමති ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක තුල නිෂ්පාදකය මොනවද බලාපොරොත්තු වෙන්නේ? මේ ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක සඳහා අත්‍යවශ්‍යම සාධක මොනවාද? ඒ වගේම අපි කතා කරමු ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක කියන්නේ මොකක්ද කියලා සරලව. ඉතින් මේ සඳහා අවශ්‍ය ප්‍රධානම වශයෙන් නිෂ්පාදකය බලාපොරොත්තු වන සාධක දෙකක් තියෙනවා. මුල්ම එක තමයි ඇල්කොහොල්, of course ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක තුලින් බලාපොරොත්තු වෙන ඇල්කොහොල්. දෙවෙනි එක තමයි බලාපොරොත්තු වෙන ෆ්ලේවර්ස්. මේ තුලින් ඔහු නිර්මාණය කරන ඇල්කොහොල් එකට ෆ්ලේවර්ස් අවශ්‍යයි. කියන්නේ රස. ඉතින් ඒක ගැන අපි කතා කරමු පොඩ්ඩක් විස්තරතුව පසුව. දෙවෙනි එක මේ ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක සඳහා අවශ්‍ය සාධක ගැන කතා කරද්දී සාධක වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි සුගර් සොලියුෂන් එකක් අවශ්‍යයි. දෙවෙනි එක තමයි යීස්ට්. කියන්නේ සුද්ධ ජීවියන් අවශ්‍යයි. ඉතින් ස්පිරිට්ස් ප්‍රොඩක්ෂන් එකේ දෙවෙනි අදියර තුලින් මම විස්තර කරා සුගර් සොලියුෂන් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මෙන්න මේ තුනේ processing the raw materials තුලින්. ඉතින් එක එක රටවල් තුල මේ processing the raw materials වල විවිධාකාර ක්‍රියාවලිය තිබුණා ඒ භාවිතා කරපු අමුද්‍රව්‍ය සමග. ඉතින් මොන දේ වුණත් නිෂ්පාදකයාගේ අන්තිම බලාපොරොත්තුව තමයි සුගර් සොලියුෂන් එකක් නිර්මාණය කර ගැනීමට මේ ඇල්කොහොල් ෆර්මන්ටේෂන් එක සඳහා. ඒ විතරක් නෙවෙයි මට තවත් දෙයක් විශේෂයෙන්ම කිය යුතු දෙයක් තියෙනවා. සිංගල් මෝල්ඩ් විස්කි නිෂ්පාදනයේදී මේ ප්‍රොසෙස් එකේ වෙනස්කම් කිහිපයක් සිදු වෙනවා. මේ raw material process එකේදී අපි මම විශේෂ එපිසෝඩ් එකක් කරනවා ඉදිරියේදී සිංගල් මෝල්ඩ් විස්කි ප්‍රොඩක්ෂන් එක ගැන. අන්න ඒ වෙලාවේදී මම කියන්න සාමාන්‍යයෙන් රෙගියුලර් processing the raw materials එකයි single malts එකේ raw material process එක ගැන පොඩි වෙනස්කම් පිළිබඳව මම කතා කරන්න එක වෙනවා. ඉතින් දැන් අපි බලමු මොකක්ද මේ fermentation එක කියලා කියන්නේ කියලා. නිෂ්පාදකයා විසින් තෝරාගත්තු අමුද්‍රව්‍ය තුල අඩංගු කාබෝහයිඩ්‍රේට් මගින් නිෂ්පාදනය කරගත් සුගර් සොලියුෂන් එකක් කියලා කියන. සුගර් සොලියුෂන් එක සාමාන්‍යයෙන් රටවල් වලට වෙනස් වෙනවා. මම කිව්වා ඒක ස්කොට්ලන්තේ පාවිච්චි කරන වොට් එකක් කියලා. ඒ වගේම ස්වීට් වොට් කියලා කියනවා. අන්නේ ස්වීට් වොට් එක හරි වොට් එකට යීස්ට් ඇඩ් කර ගැනීමක් තමයි මුලින්ම සිදුවන්නේ. ඉතින් නිෂ්පාදක විසින් යීස්ට් ඇඩ් කරගන්න. යීස්ට් වර්ගත් මේ ලෝකයේ තුල විවිධාකාර යීස්ට් වර්ග තියෙනවා. සැක්‍රොවයිසස් සර්විසස් කියන ලෝකේ බහුලව භාවිතා වන යීස්ට් එක තමයි භාවිතා වෙන්නේ සාමාන්‍යයෙන්. ඉතින් මේ යීස්ට් එක විසින් මොනවාද කරන්නේ මේ සුගර් පෝට් එකේ ඉඳගෙන ඔහු මේ සියලුම සුගර් ආහාරයට ගන්නවා. ඒ ගමන්ම ඔහුගේ වර්ධනය ඒක තව දුරටත් ඔහු ඒ කියන්නේ මල්ටිප්ලයි වීමක් වෙනවා. ඕකේ යීස්ට් එක මල්ටිප්ලයි වෙනවා. ඉතින් ඔවුන් මේ ක්‍රියාවලිය ෆර්මන්ටේෂන් ක්‍රියාවලිය අඩු ගන්න දින 5ක් 6ක් වගේ කාලයක් තුල සිදු වෙනවා. ඒ සිදුවන තුල ඔහු යීස්ට් තුලින් මේ සියලුම සුගර් කාදමීමක් කරනවා. කාදමල මොහු නිර්මාණය කරන ඇල්කොහොල්, කාබන් ඩයොක්සයිඩ්, ෆ්ලේවර්ස්, කොන්ජිනියස් කියලා කියන ඒ වගේම රස. ඒක තමයි අන්තිමට හීට් එකක් නිෂ්පාදනය කරනවා මෙන්න මේ ක්‍රියාවලිය තුල. ඉතින් දින 5ක් හරි 7ක් තුල සම්පූර්ණ සුගර් කාදමීමෙන් පසු මේ යීස්ට් ක්‍රියාවලිය යීස්ට් තුලින් සිදුවන මේ ෆර්මන්ටේෂන් ක්‍රියාවලිය නවතිනවා. ඉතින් නවතින හේතුව තමයි තවදුරටත් සුගර් නොමැතිවීම මේ දියරය තුල. ඉතින් ඒ සමගම යීස්ට් ගේ ජීවත් වීමේ කාලය එතනින් නිම වෙනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් ඒ නිෂ්පාදනය කරන ලික්විඩ් එකට කියනවා වොෂ් එකක් කියලා. ස්කොට්ලන්ඩ් වල කියනකට වොෂ් එකක් කියලා. අනේ වොෂ් එක තුල තියෙනවා ඇල්කොහොල් අඩංගු වෙනවා 105ත් 109ත් අතර ඇල්කොහොල් ප්‍රමාණයක් අඩංගු වෙනවා. ඒක ඩිස්ටිලේෂන් එකට යවන්න ඉස්සෙල්ලා මම මේ කියන මේ ඒක ඩිස්ටිලේෂන් කරවීමට පෙර කතා කරන්නේ වොෂ් එකක් කියලා. ඉතින් මේක ඇමරිකාවේ කතා කරනවා බියර් කියලා. මේ නිෂ්පාදනය කර ෆර්මන්ටේෂන් එක නිෂ්පාදනය කරගන්න දියරයට ඇමරිකාවේ කතා කරන්නේ බියර් එකක් කියලා. ඉතින් ඒක තමයි 105ක් 109ක් අතර ඇල්කොහොල් ප්‍රමාණයක් ඉතුරු වෙනවා. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් සරලවම ඇල්කොහොල් නිෂ්පාදනයක් ගැන මට දෙන්න පුළුවන් විස්තරය. කියන්නේ මට ඔයාලට ලබා දෙන්න පුළුවන් පැහැදිලි කිරීම. ඉතින් මම හිතනවා ඔයාලා යම් කිසි දෙයක් මේ ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් කාට හරි මේ ගැන තවදුරටත් අවශ්‍ය නම් දෙයක් අහන්න අවශ්‍ය නම් ඕන වෙලාවක අහන්න පුළුවන් ඕන ප්‍රශ්නයක් මම උත්තර දෙන්න. ඉතින් මේක සරල පැහැදිලි කිරීමක් මේ මගේ බාහොව් පේජ් එකත් එක්ක.
ඉතින් රැඳී සිටින්න බාහොබ් සමග මම ඊළඟට කතා කරන්න කැමති මගේ 4 වෙනි අදියර වන මේ The Common Steps in Speech Production එකේ distillation කියන අදියරත් එක්ක අපි එකතු වෙමු ළඟදීම. සුන්දර දවසක්.